සියලු දෙනාට මේ ලැබුවා වන අවසර සුබම සුබ අවසරයක් කියලා ප්‍රාර්ථනා කරන මුලින්ම ඉතින් මේ අවසරය ඔයගොල්ලෝගේ හිතන සියලුම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති thumbnail එකේ තිබ්බේ O level වලින් පස්සේ A level එකට කියලා. ඉතින් මොකද්ද මේ කල්පනා කරන්නේ ඔයගොල්ලෝ මේ O level වලින් පස්සේ A level එකට කියන දේ. ඇත්තටම අපිට යම් යම් තියරි කොටස් වැදගත් වෙනවා මේ A level වල ගණිතය කොටස වලට. ඒ කියන්නේ O level යම් කිසි දැනුම් සම්භාරයක් නැත්නම් ගොඩක් තියරි කොටස් අපිට වැදගත් වෙනවා A level ගණන් හදනකොට. ඉතින් මම හිතුවා ඒ A level වලට අවශ්‍ය වෙන O level වල දැනුම ඔයගොල්ලෝට O level යම් යම් තියරි කොටස් ටිකක් අපිට ඉගෙන ගන්න සිදු වෙනෝනේ. අන්න ඒවා එක තැනකට ගෙනල්ලා ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. මොකද ගොඩක් දෙනෙක් මගෙන් ප්‍රශ්න අහනවා සමහර වෙලාවට ගැටු සම්බන්ධ. ඒතර මම දැකපු එකම දෙයක් තමයි ඒගොල්ලෝට සමහර විට O level වල යම් යම් තියරි කොටස් මතක නැහැ නැත්නම් ඒව භාවිතා කරන්න කොහොමද කියලා අයිඩියා එකක් නැහැ. අන්නේ හේතු නිසා තමයි මම මේ වීඩියෝ නිර්මාණය කරේ. ඔයගොල්ලන්ට පුළුවන් අනිවාර්යයෙන් මේ කියා දෙන කොටස් ටික ඔයගොල්ලෝ දන්නවත් පොඩි පොඩි කරුණු ටික. ඒ ටික ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම නෝට් එකක් දාගන්න, ෂෝට් නෝට් එකක් හදාගන්න. මොකද මම මේක පැහැදිලි කරද්දිත් ඔයගොල්ලන්ට කියන්නම් මේ තියරි කොටස් මොන මොන තැන්වලද අපි භාවිතා කරන්න කියලා. ඒකට මේ ටික අනිවාර්යයෙන්ම නෝට් එකක් දාගන්න. මොකද මේ පාඩම් වලදී ඔයගොල්ලන්ට මේවා නැවත පැහැදිලි කරන්න යන්නේ නැහැ ගොඩක් වෙලාවට. මේවා භාවිතා කරන්න තමයි අපි ගණන් හදන්න සිදු වෙන්නේ. ඉතින් අපි මුලින්ම බලමු මොනවද අපිට මේ ඉගෙන ගන්න තියෙන කොටස් ටික කියලා. ඉතින් මම මුලින්ම ඔයගොල්ලන්ට දීලා තියෙනවා ද්විපද ප්‍රසාරණය ආශ්‍රිත කොටසක්. ද්විපද ප්‍රසාරණය කියන්නේ ඔයගොල්ලෝ දන්නවා. ද්විපද ප්‍රසාරණය කියන්නේ මෙන්න මේ ආකාරයට අපිට යම්කිසි පද දෙකක් තිබ්බන් පස්සේ ඒක සම්පූර්ණ වර්ග ගත්තන් පස්සේ ඒක ප්‍රසාරණය කිරීමක්. ඉතින් මෙන්න මේක අපිට ගණන් වල සුළු කිරීම වලදී අපිට වැඩිපුර භාවිතා වෙන අවස්ථාවක්. ඉතින් අපි බලමු මෙන්න මේක කොහොමද භාවිතා කරන්නේ. ඒ වගේ මතක තියාගන්න කියලා. සාමාන්‍ය අපි O level කාලේ ඉඳන් මේක මතක තියාගන්න ක්‍රමවේදයක් තියෙනවා. ඉතින් මම ඒ ක්‍රමවේදයට ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් ඒ ක්‍රමවේදය මතක තියාගන්න. මොකද ඔයගොල්ලන්ට සමහර සුළු කිරීම වලදී මෙන්න මේ ද්විපද ප්‍රසාරණය අපිට වැදගත් වෙන නිසා. ඒතර මෙතන මම දීලා තියෙන්නේ x ධන b කියන එකේ සම්පූර්ණ වර්ගය කියන එක. ඒතර x ධන b කියන එක සම්පූර්ණ වර්ගය අපිට ප්‍රසාරණය කරලා ගන්න පුළුවන්. x කියන එක මම හිතනවා මුල් පදය කියලා. b කියලා කියනවා දෙවෙනි පදය කියලා මම හිතනවා. ඒතර මේ x කියන එකේ වර්ග තියෙනනේ අපිට ගන්න පුළුවන් මුල් පදේ වර්ග. මේ තියෙන්නේ මුල් පදේ වර්ග. ඒ වගේම දෙවෙනියට මම ලියන්නේ එකතු කිරීම දාලා මැද පද දෙක. ඒ කියන්නේ x සහ b කියන මේ පද දෙක දෙනවා. මෙන්න මේ දෙකේ ගුණිතයේ දෙගුණය තමයි ඊළඟට මම ලියන්නේ. මේ පද දෙක ගුණ කරලා ඒක දෙගුණ කරලා ඒක එකතු කරන්න ඕන ප්‍රසාරණයේදී. ඊට පස්සේ මේ තියෙන්නේ b කියන මම ගන්නවා අගපදය කියලා. අගපදේ වර්ග. නැවත පැහැදිලි කරොත් මුල් පදේ වර්ග මැද පද දෙකේ ගුණිතයේ දෙගුණය අගපදේ වර්ග. ඉතින් ඔය විදිහටම ඔයගොල්ලන්ට පුළුවන් x ඍණ b කියන එකටත් අපිට ප්‍රසාරණය කරලා ගන්න කොහොමද? x ඍණ b තියෙන අපිට පුළුවන් මුල් පදේ වර්ග. මුල් පදේ වර්ග ගත්තන් පස්සේ x තියෙන නිසා x වර්ග වෙනවා. ඊට පස්සේ මම දෙවෙනිට කිව්ව මොකද? මැද පද දෙකේ ගුණිතයේ දෙගුණය. ඒතකොට මැද පද දෙක කියන්නේ මොකද්ද? මම ගත්තොත් එimhe x සහ b. මෙන්න මේ පද දෙක එකිනෙක ගුණ කරොත් x ගුණ කිරීම ඍණ b ගත්තන් පස්සේ ඍණ bx එනවා. ඒක දෙගුණ කරනවා. එහෙනම් අපිට එනවා ඍණ 2bx කියලා. ඊට පස්සේ අවසාන පදේ b කියන එක ඒක වර්ග කරනවා. උදාහරණයක් ලෙස මම ඔයගොල්ලන්ට සංකේත වලින් දීප එක ගැටලුවක් ලෙස මම දෙන්නම්. අපි හිතමු x ඍණ 3 කියලා. මෙන්න මේක සම්පූර්ණ වර්ගය අපිට ප්‍රසාරණය කරන්න තියෙනවා. අපි කොහොමද මේක සම්පූර්ණ වර්ගය ප්‍රසාරණය කරන්නේ? මුල් පදේ මොකද? x වර්ග. මැද පද දෙක ගත්තන් පස්සේ x සහ ඍණ 3නේ. මේ දෙකේ ගුණිතය දෙගුණ. මේ දෙක කෙනෙක් ගුණ කරාම ඍණ 3x එනවා. ඒක දෙගුණ කරාම ඍණ 6x වෙනවා. අගපදේ කියන්නේ මම ගන්නවා ඍණ 3 කියලා. ඒකේ වර්ග වෙන්නේ 9. ඉතින් ඔයගොල්ලෝ O level කාලෙදී මේක ඉගෙනගෙන තියෙනවා. නමුත් සමහර කෙනෙක්ට මේ O level ඉඳන් A level ට ආවන් පස්සේ යම් කිසි කාලයක් නිකන් ඉන්නෝනේ. ඒ වල පටන් ගන්නකම් ඒ කාලෙදී මේ ගණිත කටයුතු දැන් ගණන් හදන්න නැත්නම් අමතක වෙන්න පුළුවන්. ඉතින් අමතක වෙන කෙනෙක් ඉන්න අනිවාර්යයෙන්ම මතක් කරගන්නත් වැදගත් කියලා හිතනවා. අනිවාර්යයෙන් මේක නෝට් එකක් දාගන්න. මොකද මේක ඔයගොල්ලන්ට ගණන් සුළු කිරීම වලදී මේ ද්විපද ප්‍රසාරණය මෙන්න මේක වැදගත් වෙනවා. බොහෝ වෙලාවට මේක වර්ග සමීකරණ කියන පාඩමේදී අපිට වැදගත් වෙන කොටසක් තමයි මෙන්න මේ කොටස. මේ ද්විපද ප්‍රසාරණය ඒ වගේම අපිට A level වලදී ද්විපද ප්‍රසාරණය කියලා වෙනම මාතෘකාවක් යටතේ අපි සාකච්ඡා කරනවා. හරි. අපි එන දැන් ඊළඟ තියෙන කොටසට යන්න. අපි දැන් ඉගෙන ගත්ත මීට පෙර පද දෙකක වර්ගයක් තියෙනවා. පද දෙකක එකතුවක වර්ගයක් හෝ අඩු කිරීම වර්ගයක් තියෙනවා. කොහොමද ප්‍රසාරණය කරන්නේ කියලා දැන් ඔයගොල්ලෝ සාකච්ඡා කරන්න යන්නේ පද දෙකක ගණය. ඒ කියන්නේ පද දෙකක් තියෙනවා. ඒකෙන් සම්පූර්ණ ගණය ගත්තාන් පස්සේ කොහොමද අපි ප්‍රසාරණය මතක තියාගන්න කියලා අනිවාර්යෙන් මතක තියාගන්න ඕගොල්ලොන්ට යන්නම් සුළු කිරීම වලදී මේක ඉතාල වැදගත් වෙන නිසා. අපි හිතමු මෙතන කියලා තියෙන a ධන b එකේ ගණය කියලා කියන්නේ මේක ප්‍රසාරණය අතරම තිබොත් a ධන b a ධන b a ධන b කියලා a ධන b කියන පදය තුන් මාරක් ගුණ වෙලා තමයි මේ තියෙන්නේ. ඒතර ඔයගොල්ලන්ට ඕනනම් පුළුවන් මේක මේ විදිහට ප්‍රසාරණය කරගන්න. a ධන b ගේ සම්පූර්ණ වර්ගය
සුළු කළ පිළිතුර අරගෙන ඒක A ධන B ගෙන් සුළු කරලා අපිට පිළිතුර ගන්න පුළුවන්. මොකද A ධන B ගේ වර්ගය හොයන හැටි. පූර්ණ වර්ගය හොයන හැටි ඔයගොල්ලන්ට මම ඊට පෙර පැහැදිලි කරානේ. මුල් පදයේ වර්ග, මැද පද දෙකේ ගුණිතය දෙගුණය, අග පදයේ වර්ගය. ඔන්න කෙටි ක්‍රමයේ මතක තියාගෙන ඒක ප්‍රසාරණය කළා. ඒක නැවතත් A ධන B ගෙන් ගුණ කරලා ඔයගොල්ලන්ට පිළිතුර ගන්න පුළුවන්. නමුත් ඒ විදිහට ඔයගොල්ලෝ ගන්න හදන කිව්වොත් ඔයගොල්ලන්ට වෙලාව ගොඩක් වෙලා යනවා. ඉතින් මේක නිසා අනිවාර්යෙන් මෙන්න මේක සාමාන්‍ය මතක තියාගන්න බොහෝ වෙලාවට අපිට ගණන් හදනකොට A level max කොටස combined max A level ගණන් හදනකොට අපිට ගොඩක් වෙලාවට භාවිතා වෙනවා. වර්ග සමීකරණ පාඩමේදීත් අපිට සමහරලාට A ධන B ගේ ගණය කියන එක ප්‍රසාරණය කරනවා භාවිතා වෙනවා. හරිද? ඉතින් මේකේ ප්‍රසාරණ ඔයගොල්ලෝ මතක තියාගන්න. මෙතනදිත් අපි කරන්නේ කෙටි ක්‍රමය තමයි මුල් පදේ A නේ. ඒකේ A කියන එකේ ගණය ලියනවා. ඊට පස්සේ එකතු කිරීම. ඊට පස්සේ අනිවාර්යෙන් මතකත ඔයගොල්ලෝ 3 ලියන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම දෙයක් කරන්නේ. A කියන පදේ තියෙනනේ. A කියන එක. ඒක වර්ග කරන්න. A වර්ග. ඊළඟට B කියන එක ඒ විදිහටම ලියන්න. ආපහු එකතු කිරීම 3 ලියන්න. ඊට පස්සේ මේ A වර්ග කියන එකෙන් එකක් අඩු කළා. දෙවෙනි බලයෙන් තියෙන එකක් අඩු කරාම මොකද වෙන්නේ? එකයි නේද? ඒකේ පළවෙනි බලය මේ B කියන එක තියෙනුනේ. B කියන එක තියෙන පළවෙනි බලනේ. ඒකේ නම් දෙවෙනි බලය බවට පත් වෙනවා. B වල දෙවෙනි බලය. ධන ඊට පස්සේ අවසාන ලියන්න B වල ගණය. ඉතින් මේකත් මතක තියාගන්න කොහොමද ප්‍රසාරණය කරන්න කියලා අනිවාර්යයෙන් මේක වැදගත් වෙනවා. ඒතකොට A ඍණ B තිබ්බොත් අර විදියටම ප්‍රසාරණය. එතකොට මේකේ ලකුණු මාරු වෙන්නේ මුල් පදයේ කියන එක ධන වෙනවා, ඊළඟ පදේ ඍණ වෙනවා, ආයි ධන, ආයි ඍණ. අන්න ඒ විදිහ කෙටි ක්‍රමයකින් ඔයගොල්ලෝ මතක තියාගන්න A ඍණ B ගණය කියන එකේ ප්‍රසාරණය. මොකද මේක ඕගොල්ලොන්ට ඒ වල සමහර සුළු කිරීම් වලදී වැදගත් වෙන නිසා තමයි ඔයගොල්ලෝ පැහැදිලි කරේ. ඉතින් මේ සම්බන්ධව ගැටලු කීපයක් හදන්නත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මතක තියාගන්න. මම ෂෝට් නෝට් එකක් අහගන්න අනිවාර්යයෙන් මේ කොටස ඔයගොල්ලන්ට වැදගත් වෙන සුළු කිරීම් වලදී. ඒ වගේම මේක සුළු කිරීම් ඔය වගේ ගත්තන් පස්සේ ඊට පස්සේ වැදගත්ම දේ තමයි ඊළඟට අපි ඉගෙන ගන්න යන්නේ. ඊළඟට අපි සාකච්ඡා කරන්නේ වර්ග දෙකක අන්තරය කියන කොටස. ඉතින් මේ වර්ග දෙකක අන්තරය කියන කොටස අපිට ගැටලු සුළු කිරීමේදී තමයි වැදගත් වෙනවා. ඉතින් අපි සමහර ගැටලු සුළු කරගෙන යනකොට අපිට දකින්න ඕනේ මෙතන වර්ග දෙකක අන්තරයක් තියෙනවද නැද්ද කියලා. ඉතින් ඒකට අනිවාර්යයෙන් ගණන් හදලා පුරුද්ද තියෙනවා. ඒතකොට මම මේ කොටසත් ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. මේකත් අනිවාර්යයෙන්ම නෝට් එකක් දාගන්න. ඒක සමහරලාට සීමාව ගැටලු වලදී සමහර පාඩම් කොටස් වලදී අපිට සුළු කිරීම වලදී බොහෝ වෙලාවට මේ වර්ග දෙක අන්තරය ගැටලු භාවිතා වෙනවා. ඒතර වර්ග දෙක අන්තරයක් කියන අපි x කියන එක පදයක් කියලා ගත්තාන් පස්සේ b කියන තව පදයක් කියලා ගත්තාන් පස්සේ වර්ග දෙක අන්තරයක් කියන්නේ x ගේ වර්ගය b ගේ වර්ගය අන්තරයක් කියන්නේ මොකද? ඔයගොල්ලෝ දන්නවා අන්තරයක් කියන්නේ අඩු කිරීමක්. එහෙනම් මෙන්න මේ දෙක අඩු කරන් පස්සේ අපිට මෙන්න මේක ප්‍රසාරණය ගන්න පුළුවන් පහසුවෙන්ම. අපි මෙතන x වර්ග ඍණ b වර්ග නේ හලියන බලන්න x ඍණ b x ධන b කියලා. කියන්නේ x කියන එක අඩු කරා b ගෙන් ඒක ගුණ කරා x ධන b කියන එක. ඉතින් ඒ වගේම ඔයගොල්ලෝ දකින්න සමහර ගැටලු වල මෙතන වර්ග දෙක අන්තරයක් හදාගන්න පුළුවන් ද වැරදිද? මොකද සමහර තැන්වල අපිට නොපෙනීනම ගැටලු වල තියෙන වර්ග දෙකක අන්තරයක්. උදාහරණයක් ලෙස x ඍණ 9. දැන් x ඍණ 9 ගත්තාම පස්සේ මෙතන x වර්ග නම් තියෙනවා. දැන් 9 වර්ගයක් නේ. නමුත් ඔයගොල්ලෝ මෙතන සුළු කිරීමක් කළ පොඩි දෙයක් හදාගන්න. මොකද වර්ග දෙකක අන්තරයක්. අපි සාමාන්‍යයෙන් දන්නවා 9 කියන එක මොකද? 9 කියන්නේ 3 වර්ග කියලා. එහෙනම් අපිට මෙතන හදාගන්න පුළුවන් නේද? x වර්ග ඍණ 3 වර්ග කියලා. එහෙනම් පද දෙකක අන්තරයක් තියෙනවා. මනිතම් වර්ග දෙකක අන්තරයක් තියෙනවා. අපිට මේක ලියන්න පුළුවන් කොහොමද? x ඍණ 3 x ධන 3 කියලා. එහෙනම් අපි සමහර ගැටලු වලදී අපි දකින්න නැති තැන් වල තියෙනවා වර්ග දෙකක අන්තරයක්. එහෙනම් ගණන සුළු කරනකොට අපිට මෙන්න මේ වගේ දැන් හරියට දකින්න ඕන. සමහර තැන්වල සුළු කිරීම වලදී මෙන්න මේවා හරියටම දකින්න ඕන අපි පිළිතුරු ලබා ගන්න. එකට හිතෙන්න පුළුවන් x වර්ග ධන 9 මේකත් හදාගන්න වර්ග දෙක අන්තරයක් යන කියලා හිතලා x ධන 3 වර්ග කියන්නේ වර්ග දෙක අන්තරයන්නේ වර්ග දෙක එකතුවක්. එහෙනම් කෙනෙක්ට හිතෙන්න පුළුවන් වර්ග දෙක අන්තරෙත් මේ විදිහට ලියන්න පුළුවන්. වර්ග දෙකක එකතුවක් මේ විදිහට ලියන්න පුළුවන් කියලා ওই විදිහට ලියන්න වෙන්න පුළුවන්. මොකක් හරි විදිහට ওই විදිහට. ඇත්තට මෙහෙම ලියුවොත් මේක වැරදි. හරිද? අපිට කවදාවත් මේ වර්ග දෙකක එකතුවක් මේ විදිහට ප්‍රසාරණය කරලා ලියන්න බෑ. අපිට වර්ග දෙක අතර තමයි බොහෝ ගැටලු වලදී ප්‍රසාරණය කරලා ලියන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම x වර්ග ඍණ 2. මේකත් අපිට වර්ග දෙකක අන්තරයක් ලෙස ලියන්න පුළුවන්ද? කෙනෙක්ට ගැටලු සහගත නැහැ ඇත්තෙම පුළුවන්. කොහොමද අපි වර්ග දෙකක අන්තරයක් ලෙස ලියන්නේ? මෙන්න මේ කොටස අපිට සමහරවිට සීමා කොටසදී ගොඩක් වෙලාවට ගැටලු සුළු කිරීම වලදී සමහර ගැටලු සුළු කරනකොට ගොඩක් වෙලාවට භාවිත වෙන කොටස තමයි මෙන්න මේ වර්ග දෙකක අන්තර අපිට පේන්නේ නැතුව තියෙනවා. අපි හදා ගන්නවා. සමහරවිට අපිට පේන්නේ නැතුනත් අපි ඒ කොටස පොඩි සුළු කිරීමක් කරලා හදා ගන්න සිදුනවා. අපිට පුළුවන් නේද මෙන්න මේක මේ විදිහට ලියන්න. x වර්ගය ඍණ 2 වර්ගමූල ගන්නවා. 2 වර්ගමූලේ වර්ග ගත්තොත් මොකද වෙන්නේ? 2 කියන එක වර්ගමූල ලකුණ ගත්තා. ඒකේ සම්පූර්ණ වර්ගය. ඔයගොල්ලෝ දන්න වර්ගමූල ලකුණ කියන්නේ මොකද? භාග වෙනි බලය. ඉතින් භාග වෙනි බලය දෙකෙන් ගුණ කරාම මොකද වෙන්නේ? දෙක කැපලා ආපහු වෙන්නේ 2. ඒ කියන්නේ වර්ගමූල ලකුණ කියන්නේ මොකද? භාග වෙනි බලය. එහෙනම් ගුණ කිරීම දෙක එහෙනම් මේ දෙකට දෙක ගත්තලා අපිට එනවා 2යි කියලා. එහෙනම් අපිට මෙන්න මේ වගේ අවස්ථාවක අපිට වර්ග දෙක අන්තරයක් නැති අවස්ථාවකට පුළුවන් වර්ගමූල ලකුණ දාලා අපිට මේක වර්ග දෙක අන්තරයක් ලෙස හදා ගන්න. එහෙනම් අපිට ලියන්න පුළුවන්
x ඍණ 2 වර්ගමූල x ධන 2 වර්ගමූල කියලා අපිට ලියා ගන්න පුළුවන්. එහෙනම් ඔන්න දේත් ඔයගොල්ලෝ මතක තියාගන්න. ඔයගොල්ලෝ සුළු කිරීම වලදී ඔන්න ඔය ටික වැදගත් වෙනවා. හරි. ඊට පස්සේ අපිට තවත් වැදගත් වෙන කොටසක් තමයි දැන් අපි වර්ග දෙකක අන්තරනේ ඝන දෙකක අන්තරයක් කොහොමනම් ප්‍රසාරණය කරන්නේ? ඝන දෙකක අන්තරයක් තියෙන කොහොමද ප්‍රසාරණය කරන්නේ කියලා අපි දැනගන්න ඕන. ඒතර මෙතන තියෙනවා x ඝනය ඍණ b ඝනය. ඒතර කෙනෙක්ට හිතෙන්න පුළුවන් අර විදිහට හිතලා මේකත් මෙන්න මේ වගේ දෙයක් වෙන්නේ නැති පුළුවන් කියලා හිතෙන්න පුළුවන්. ඇත්තට මෙහෙම හිතන එකත් වැරදි. හරිද? ඒ කියන්නේ x ඝනය ඍණ b ඝනය සමානයි x ඍණ b x ඍණ b x ධන b කියලා විදිහට තමයි හිත විදිහට හදා ගන්න බෑ. ඒතර මේ ඝන දෙකක අන්තරය කියන කොටසත් අපිට සමහර ගැටලු වලදී බොහෝ වෙලාවට භාවිතා කර සිදු වෙනවා. මොකද සුළු කිරීම වලදී. ඉතින් හොඳට මතක තියාගන්න මේ ඝන දෙකක අන්තරයත් අපිට අනිවාර්යෙන් මතක තියාගත යුතුම කොටසක්. ඒ ලෙවල් වලදී මැක්ස් කරන මනම් අනිවාර්යෙන්ම මෙන්න මේ ඝන දෙකක අන්තරය වගේම ඝන දෙකක එකතුව කියන එක මතක තියාගන්න වෙනවාමයි. හරි. ඒතර මේකට ක්‍රමවේදයක් තියෙනවා අපිට පුළුවන් මෙතන ලියන්න x ඝනය ඍණ b ඝනය කියන එක ප්‍රසාරණය කරාම අපිට ඉන්නේ ඇත්තටම x ඍණ b කියලා ලිව්වා. ඊට පස්සේ x වර්ග ධන xb ධන b වර්ග. හරි. ඔයගොල්ලෝ නෝනා මේක තව පොඩ්ඩක් ලස්සන හදා ගන්න පුළුවන්. මොකද x ඍණ b x වර්ග ධන bx ධන b වර්ග කියලා විදිහට ප්‍රසාරණය කරලා ලියා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ x ඝනය ධන b ඝනය ඒකත් මතක තියාගන්න. x ධන b කියන එක x වර්ග මෙතන ධනක ඍණ වෙනවා. අරකම තමයි bx ධන b වර්ග වෙනවා. එහෙනම් මේ දෙක අතර වෙනස වෙන්නේ මෙන්න මෙතන තමයි. මොකද bx කියන එක තැනක x ඝනය ඍණ b ඝනය කියන්නේ එක මෙතන ධන වෙනවා. x ධන b ඝනය කියන එකේ x වර්ග ඍණ මෙතන ඍණ වෙනවා. අතර ධන වෙච්ච එක මෙතන ඍණ වෙනවා. එතන තමයි වෙනස වෙන්නේ. ඒ වගේම අපි සාධක මේ සාධක වල මේක වෙන් කරනකොට නිමාරෙම මෙතන x ඍණ b තියෙනවා. x ඝනය ඍණ b ඝනය තියෙනවා. මෙතන x ඍණ b එනවා. x ඝනය ධන b ඝනය එනවා. x ධන b කියලා එනවා. හරි. ඔන්න ඔය ටික තමයි සාමාන්‍ය මූලික වශයෙන් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන. ඊට පස්සේ අපිට සමහර ගැටලු වලදී ගොඩක් කරලා සීමා ගැටලු වලදී මෙන්න මේක වැදගත් වෙනවා. වර්ග දෙකක අන්තරය නිර්මාණය කරගන්න පුළුවන්ද කියලා. මම මාතෘකාව දාලා වර්ග දෙකක අන්තරය නිර්මාණය කරන ආකාරය. ඒතර අපි සමහර අවස්ථාවල අපිට වර්ග දෙකක අන්තරය නිර්මාණය කරන්න සිදු වෙනවා. අපි කොහොමද මේ වෙලාවට වර්ග දෙකක අන්තරයක් නිර්මාණය කරන්න කියලා දැන් බලමු. දැන් මෙතන තියෙනවා x ඍණ 3 බෙදීම x ධන 5. එහෙනම් අපිට මෙතන වර්ග දෙක අන්තරය නිර්මාණය කරගන්න පුළුවන්. මම හිතනවා x ඍණ 3ට වර්ග දෙකක අන්තරයක් නිර්මාණය කරන්නේ කොහොමද කියලා. එහෙනම් අනිවාර්යයෙන්ම x ඍණ 3 තියෙන එහෙනම් වර්ග දෙකක අන්තරය නිර්මාණය කරන්න මට ඕනේ x ධන 3. එහෙනම් මම මේ පදයේ සම්පූර්ණයෙන්ම ලවය x ධන 3ෙන් ගුණ කරනවා. හැබැයි හොඳට මතක තියාගන්න ලවය x ධන 3ෙන් ගුණ කරා වගේම අනිවාර්යයෙන්ම මේ පදයට කිසිදු වෙනසක් වෙන්න බෑ. ඒ කියන්නේ අපිට දීපු ගැටලුවේ ප්‍රකාශනයේ කිසිදු වෙනසක් වෙන්න බෑ. ඒක නිසා මේක අනිවාර්යයෙන්ම x ධන 3ෙන් බෙදෙනවා. හරිද? ඒක හොඳට මතක තියාගන්න. දැන් අපිට පුළුවන් x ඍණ 3 x ධන 3 තියෙන නිසා x ඍණ 3 x ධන 3 තියෙන එක වර්ග දෙක අන්තරයක් ලෙස යන්නේ x ඍණ 3 සම්පූර්ණ වර්ගය බෙදීම x ධන 5 x ධන 3. ඒතර ඔයගොල්ලෝ මතක තියාගන්න ඔයගොල්ලෝ ගැටලු සුළු කිරීම වලදී ඕනම වෙලාවකට පදයකට යම් ප්‍රකාශනයක හරය සහ ලවය ඕනම පදයකින් ගුණ කරන්න පුළුවන්. හැබැයි ගුණ කරොත් අනිවාර්යයෙන්ම ඒ පදේම බෙදන්න මතක තියාගන්න. මොකද අපිට ගැටලුවේදී දෙන ප්‍රකාශනය නැවත රිවර්ස් කරලා පිටිපස්ස සුළු කරන් පස්සේ ආපහු ඒ ප්‍රකාශනයම ලැබෙන්න ඕන. ඒ කියන්නේ දැන් ඔයගොල්ලෝ කල්පනා කරලා බලන්න මෙතන තියෙන x ඍණ 3 බෙදීම x ධන 5 නම් අපිට ප්‍රශ්නෙට දීලා තියෙන මේ ප්‍රශ්නේ අපි එනම් මෙතන මම ගුණ කර x ධන 3ෙන් විතරක් ගුණ කරොත් මොකද වෙන්නේ? වැරදි. x ධන 3 බෙදීම x ධන 3ෙන් ගුණ කළ x ධන 3ෙන් බෙදුවා පස්සේ මේක නැවත ඉවත් වෙලා අපිට ආපහු නැවත මුල් ප්‍රකාශනය වෙනවා. මොකද x ඍණ 3 බෙදීම x ධන 5. ඒක ඔයගොල්ලන්ට ඕනම ගැටලුවක යම් ප්‍රකාශනයක ගුණ කරන්න පුළුවන්, බෙදන්න පුළුවන්, අඩු කරන්න පුළුවන්, මේ එකතු කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට ගැටලුවේදී තියෙන ප්‍රකාශන කිසිදු වෙනසක් වෙන්නේ නැහැ. ගැටලුවේදී තියෙන මේ දීලා ප්‍රශ්නෙට කිසිදු වෙනසක් වෙන්නේ නැති වෙන අපි එකතු කරනවා නම් අනිවාර්යයෙන් මේ ප්‍රමාණයක් අඩු කරන්න ඕන. ගුණ කරනවා නම් ඒ ප්‍රමාණයක් බෙදන්න ඕන. යම් කිසි ප්‍රකාරයක් බෙදනවා නම් ඒ ප්‍රමාණයකින් ගුණ කරන්න ඕන. මේ විදිහට අනිවාර්යයෙන්ම ගැටලුව සුළු කරන්න ඕන. ඒතකොට මෙතන තියෙනවා තව ගැටලුවක් x ඍණ මූල 2 බෙදීම x ඍණ 5. මේක අපිට වර්ග දෙකක අන්තරයක නිර්මාණය කරගන්න පුළුවන්. ඇත්තටම පුළුවන්. කොහොමද වර්ග දෙකක අන්තර නිර්මාණය කරන්නේ? මෙතන ඍණ තියෙන නිසා මට පුළුවන් මෙතන හදා ගන්න ගුණ කරනවා x ධන මූල 2 බෙදීම x ඍණ x ධන මූල 2. එහෙනම් ඔයගොල්ලන්ට පේනවා උඩ තියෙනවා x වර්ග ඍණ 2 වර්ග මූලයේ සම්පූර්ණ වර්ග බෙදීම x ඍණ 5 බෙදීම x ධන 2 මූල 2. ඒක තවන සුළු කරලා අපි ලියන්න පුළුවන් x ඍණ 2 බෙදීම x ඍණ 5 x ධන මූල 2 කියලා.
හරි. ඔන්න ඔය ටික අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ඊට පස්සේ අපිට තව වැදගත් දෙයක් තමයි විවිධ ඝන වස්තු වල හා හැඩතල පිළිබඳ පොඩි අධ්‍යයනයක් කරගන්න ඕන. අපි ඒවත් දැනගන්න ඕන අපිට. සමහර කොටස් වල දෙපිට වැදගත් වෙන ගොඩක් වෙලාවට ඔය ඝන වස්තු වල පරිමාව වර්ගඵලය වගේ දේවල් අපිට අවකලනයේ කොටසදී ඒ වගේම තව වැදගත් වෙනවා අපිට තියෙන ඇප්ලයිඩ් කොටස දිග්ගර ගන්න ගුරුත්ව ස්කන්ධ කේන්ද්‍ර කියලා කොටසක් අන්න ඒ කොටසෙදි අපිට මෙන්න මේ ඝන වස්තු වල හැඩතල වල පරිමාව පෘෂ්ඨ වර්ගඵලය වගේ දේවල් අපි ඉගෙන ගන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මේකත් අනිවාර්යෙන් ෂෝට් නෝට් එකක් ගහ ගන්න ඕගොල්ලන්ට වැදගත් වෙනවා. ඒතර මෙතනදී ත්‍රිකෝණයක මම මේකේ වර්ගඵලය හොයන්න තමයි හදන්නේ. ඒතර වර්ගඵලය හොයන්න අපිට පුළුවන් මේක ලම්බෝසම h කියලා ගත්තොත් මේකට අපි කියන ආධාරක පාදය a කියලා ගත්තොත් අපිට පුළුවන් මේකේ වර්ගඵලය හොයන්න ඔයගොල්ලෝ කවුරුත් දන්නවා භාගයයි ah කියලා. ආධාර පාදවලින් ලම්බෝසකලින් භාගයෙන් තමයි අපිට මේකේ වර්ගඵලය එන්නේ. ඒ වගේම අපිට මෙතනදී තියෙන වෘත්තයක්. මේ වෘත්තය ඔයගොල්ලෝ දන්නවා කේන්ද්‍රය හරහා මේ ආකාර රේඛාව නිර්මාණය කරාම අපි ඒකට කියනවා විස්කම්භය කියලා. මේකට අපි කියනවා විස්කම්භය කියලා. මෙතන තියෙන කියලා අපි කේන්ද්‍රය කියලා. මේ වටේ දිගට අපි කියන මොකද? පරිධිය කියලා. ඒතර අපිට පරිධිය ගන්න පුළුවන් නම් මේක අපි අරේ හිතමු r කියලා. මේ පරිධිය ඔයගොල්ලෝ මේව දන්නවා සාමාන්‍යයෙන්. පරිධිය නැත්නම් වටේ දිගට අපි සූත්‍රය මොකද? 2πr. මේකේ වර්ගඵලයට මොකද? වෘත්තයක වර්ගඵලය කියන එකට සූත්‍රය මොකද? 5r වර්ග. එහෙනම් ඔවත් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයගොල්ලන්ට මේවා වැදගත් වෙන නිසා. හරි ඊට පස්සේ තමයි විවිධ ඝන වස්තු හැඩතල පිළිබඳව ඔයගොල්ලන්ට මෙතනදී මම පැහැදිලි කරන්නේ කේතුවක්. මම මේක මේ රූපසරණ කේතුවක් කියලා හිතන්න. ඒතර කේතුවක් ගත්තාන් පස්සේ කේතුව මෙන්න මේක මම r කියලා ගන්න යට තියෙන වෘත්තාකාර කේතුවක් කියලා කියන්නේ යට වෘත්තාකාරයි. අඩිය වෘත්තාකාරව මේ ආකාරයෙන් හොඳ උදාහරණ තමයි කිරිකොට්ටක් ගන්න කන්‍යා හැඩයකට තමයි අපි කේතුවක් කියලා කියන්නේ. ඒතර මේ කේතුව කියන එක මේක ගත්තාන් පස්සේ මේකට පෘෂ්ඨ වර්ගඵල සහ පරිමාව අපිට හොයන සූත්‍ර නිවාරයෙන් මතක තියාගන්න ඕන. පෘෂ්ඨ වර්ගඵල අපිට හොයන්න පුළුවන් 5rl. 5 දන්නවා ඔයගොල්ලෝ r කියන්නේ මේකේ අරය වෙනවා. l කියන්නේ මොකද්ද? l කියන්නේ ඇත්තටම මෙන්න මේ උස. ඒ කියන්නේ ඇල උස තමයි l කියලා කියන්නේ. ඒ වගේම පරිමාව අපිට ගන්න පුළුවන් 3න් 1යි 5r වර්ග h කියලා. මේක ලම්බ උස අපි ගත්තොත් එහෙම h කියලා. එහෙනම් 5r වර්ග h වලින් තමයි මේකේ පරිමාණ ලැබෙන්නේ. ඒ වගේ මේ දින ඔයගොල්ලන්ට ඝන ගෝලයක් ගත්ත පස්සේ ගෝලයේ පෘෂ්ඨ වර්ගඵලය අපිට ගන්න පුළුවන් 4යි 5r වර්ග. ඒක තමයි මතක තියාගන්න පරිමාව මතක තියාගන්න 3න් 4යි 5r ඝනය කියන එක. හරිද? ඔන්න ඔය ටික තමයි මූලික වශයෙන්ම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට වැදගත් වෙනවා අවකලනේ පාඩමේදී අවකලයේ යෙදීම් කොටසදී මේ හේතු පරිමාව පෘෂ්ඨ වර්ගඵලය වගේම ඝන ගෝලයක පරිමාව පෘෂ්ඨ වර්ගඵලය ඒවා ඒ වගේම ඔයගොල්ලන්ට සමහර වෙලාවට ස්කන්ධ කේන්ද්‍ර ගැටළු වලින් මේවා වැදගත් වෙනවා. ඉතින් ඔය ටික ඔයගොල්ලෝ එකතර කරගෙන ඔයගොල්ලෝ පැහැදිලි කර දුන්නේ ඔයගොල්ලන්ට O level වලින් අපිට A level වලට සාමාන්‍යයෙන් බොහෝ වෙලාවට භාවිතා වෙන කොටස් ටික තමයි. ඒ වගේම ඊට අමතරව අපිට භාවිතා වෙන තව කොටස් ටිකක් තියෙනවා ඔයගොල්ලන්ට ඊළඟ වීඩියෝ එකේදී මම ඒක සාකච්ඡා කරන්නම්. තාත්වික සංඛ්‍යා පද්ධති විශ්ලේෂණය ලඝු ගණක කොටසක් ඔයගොල්ලෝ පැහැදිලි කරන් තියෙනවා. ඒ වගේම වර්ග පූර්ණය සමග ප්‍රස්ථාර විශ්ලේෂණය. ඒ කියන්නේ වර්ග පූර්ණ භාවිතා කරලා අපි කොහොමද ප්‍රස්ථාර නිර්මාණය කරන්න කියලා තමයි ඔයගොල්ලෝ ඊළඟට පැහැදිලි කරන් දෙන්නේ. ඔන්න ඔය මාතෘකා තුනත් මම තව වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගේන්නම්. ඉතින් තාත්වික සංඛ්‍යා පද්ධති විශ්ලේෂණය කියන එක ඔයගොල්ලෝ දන්නවා. මෙතෙන්දී ඔයගොල්ලන්ට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. ඒ වගේම භාග දශම කියන්නේ මොනවද? ඒ තාත්වික සංඛ්‍යා පද්ධති. ඔන්න ඔය කරුණු ටිකක් තමයි පැහැදිලි කරන්න යන්නේ. ලඝු ගණක කියන එකේදී ඔයගොල්ලන්ට දර්ශක කොහොමද සුළු කරන්නේ? ඒ වගේම ලඝු ගණක භාවිතා කරලා කොහොමද සුළු කිරීම කරන්න කියලා තමයි පැහැදිලි කරන්න යන්නේ. වර්ග පූර්ණය සමග ප්‍රස්ථාර විශ්ලේෂණය කොහොමද කරන්න කියලාදී වර්ග යම් කිසි වර්ග සමීකරණයක් දුන්නා පස්සේ මේක මාර්ග අපි ප්‍රස්ථාරයක් නිර්මාණය කරන්නේ. ඒ වගේම ප්‍රස්ථාර උපරිමයක්ද අවමයක්ද ඔන්න කරුණු ටික තමයි එතෙන්දී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට A level වලට වැදගත් වෙන කොටස් ටිකක් තමයි ඔන්න දුන්නේ. අනිවාර්යයෙන් මේ ටික ෂෝට් නෝට් එකක් ගහගන්න. මේ ටික ඔයගොල්ලන්ට ඉදිරිය වැඩි කරගෙන යාම සඳහා අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඊළඟ වීඩියෝ එකේදී අපි එහෙනම් මෙන්න මේ ටික සාකච්ඡා කරමු. එහෙනම් අදට පාඩම ඔබ සැමට සුබ දවසක්.